आईवान मम अतुल प्रणांदु मम भंडार मध्य महाविद्यालय वातु विद्या विषय आचार्य वरे क्वेश्चन वेड करनो मीट हित मेके वीडियो के दी गुरुत्वाकर्षण क्षेत्र पिलिबंद वीडियो के दी ओगोल्ला गुरुत्वाकर्षण क्षेत्र क्याने मुकाद्द गुरुत्वाकर्षण क्षेत्र तीव्रतावे क्याने मुकाद्द गुरुत्वाकर्षण विभवे क्याने मुकाद्द कीने ए कारण तुन गेन होंद अवबोधयक लबा गत्ता इतर एकेदी अपि गुरुत्वाकर्षण क्षेत्रयक प्रबलतावय साकाच्छा करन क्रम दिकक् यटते एकक् तमयि गुरुत्वाकर्षण क्षेत्र तीव्रतावे एक तमयि एकक स्कन्धयक मत क्रियात्मक वन बलय असुरेन गुरुत्वाकर्षण क्षेत्र प्रबलतावय प्रकाश किरीम अनित् एक तमयि गुरुत्वाकर्षण विभवय असुरेन ए कियन्ने कार्य भाविता करला गुरुत्वाकर्षण क्षेत्र प्रबलतावय विस्तर किरीम इतर एक अभी ये वीडियो अवसाने करे गुरुत्वाकर्षण विभव य विस्तर किरी में दंग अद अभी साकाच्याण्य हेमना गुरुत्वाकर्षण विभव शक्ति विस्तर करला इलंगट अपीट करे चांद्रिकावक चलित विस्तर किरी में अपे अद बलापुर ये कारणाधिक ओगोलंट फैदली करांड इतन दि गुरुत्वाकर्षण विभव शक्ति प्रकाश करब ओगोलंग अभी वीडियो के दि पारधि अनंत सापेक्ष तमय मे संकल्पे अभी गुडनागा इतने ओगोलंग इतने विभवय कियाने साकाचाकर एककस्कंदयाक अनंतंग एम लक्ष्यकरा गिने मेदि क्षेत्रेट विरुद्धव करण कार्य हटियट ये कार्य अगे प्रकाश करला क्षेत्र प्रबलताव्य विस्तर कर रहा है तो इतनी दी अभी आवा समीकरण वी समानय गुरुत्वा विभव समानय ऋण जी एम अट आर कियन समीकरण आवा तो ऋण लकुण इतने किएवेन्े इतोट अप कर्ण कार्य ऋण कियन आदास एक अपट शक्ति लभन व गुरुत्वाकर्षण बल धन कार्य कर्ण वेकन एक उल्लंघ शक्ति व्ययवेन वीन आदास इतोट ये अवस्थावे अभी कथा करला मंगिताने गणिकुत्तपी हदला देंग निबंधने अभी यन्ने गुरुत्वाकर्षण विभवशक्ति गेन प्रकाशकरा विभवय कियाने क्षेत्रे यम लक्ष्येक गुणयाक विभवशक्ति किल कियाने क्षेत्रे यम वस्तुक गुणयाक इतर ओगोलंट पेनो अभी एक उदाहरण प्रकाशकराण्यान्ने मे एम स्कंदे हदप गुरुत्वाकर्षण क्षेत्रे मे सिंपल लिम स्कंदय मेक वटा ब्रह्मणे गुरुत्वाकार चलित यदिनवा इतोट यागे गुरुत्वाकर्षण विभव शक्ति कोहमद गाण्डे असुरेन्तमय अपि मेक विस्तर करण्य आण्डे इतोट इतनदि ओगोलंट पेनवा मे एम हदपु क्षेत्रे तमय सिंपल एम इन्ने इतोट मेतिंदा मे आगे केंद्रे इंदांग मे आगे केंद्रे तीन दुरापि आर हेटियट दत्तोत्तेम विभावय अपट मे लक्ष्येदि विभावय अपट लभेनवा एन अपि गुरुत्वाकर्षण विभव शक्तिय अपि विस्तर करमु मे दीलते रूपसारण असुरेन एतन मेतनदि कैपिटल एम स्कंदे साधन गुरुत्वाकर्षण क्षेत्रये मे सिंपल एम स्कंदे वृत्ताकार चलिते दिन अवस्थावक तमयि मे अरन् तियेन्ने ओगोल्लन्ट निबंधनयक बलन्न एतर एतकोट मेया कैपिटल एम वाल केंद्र सिंपल एम तीन दुर्रतमय मे सिंपल आर केरती इतकोट सिंपल एम इन्नतन गुरुत्वाकर्षण विभवय विनवा ऋण जी एम अट आर इतकोट एम लक्ष्ये सिंपल एम तील तीन निशा यागे विभव शक्ति अभी लभिनवा एम वरक विभवय एना इस्कांदे वरक विभवय एम बी इतकोट मूल प्रकाश ने अभी लभिनवा ई पी एक विभव शक्ति समान ऋण जी एम एम अट आर के इतने मेन मे आकार अभी ओण वस्तु विभव शक्ति अभी लबागंड पुलवांग इतने अभी करा नोनी अदाल लक्ष्य गुरुत्वाकर्षण विभव लबागंड इट पास लक्ष्य तीप इस्कांदे एक गुणकर्ण इतोट लभनवा गुरुत्वाकर्षण विभव शक्ति इतोट ये वस्ते गुरुत्वाकर्षण विभव शक्ति अपिट मे ऋण जी एम एम एट आर के प्रकाशनिंग अभी लभन तो पेना मे ऋण लकुणा
තියෙනවා. ඒතර ඉල්ලකුණ හැම විටම තියෙනවා. මොකද ගුරුත්වාකර්ෂණ බලය හැම විටම ආකර්ෂණ බලයක්. එතකොට මේ රිල්ලකුණෙන් කියවෙන්නේ එහෙනම් ඒ සලකන වස්තුව එම ලක්ෂ්‍යයට දැන් ඇවිල්ලා තියෙනවා. එතකොට එයා ගුරුත්වාකර්ෂණ ඒ කියන්නේ හානි කරගෙන තියෙන ශක්තිය GMM වලට R කියලා. ඒ කියන්නේ අනන්තයේ බිඳුවයි කියලා ගත්තොත් එයාගේ විභව ශක්තිය දැන් ඍණ. ඒ කියන්නේ දැන් මේක හානි වෙලා තියෙන්නේ. දැන් ආකර්ෂණයක් තියෙන්නේ. එහෙනම් මේ අනන්තයේ පැත්තට නෙමෙයි ඇදිලා යන්නේ අනිත් පැත්තට ක්ෂේත්‍රය නිසා. රයිට්. එතකොට එහෙනම් කැපිටල් M ඒ කියන්නේ මේ ක්ෂේත්‍රයට මේ සිම්පල් M තවමත් බැඳී ඇති බව තමයි මේ රිල් ලකුණෙන් කියවෙන්නේ. යා නිදහස් වස්තුවක් නෙවෙයි. එතකොට ඒත් එක්කම අපිට මේ වස්තුවේ චාලක ශක්තිය ගන්නත් පුළුවන්. එතකොට චාලක ශක්තිය ඔයගලන් දන්නවා භාගයක් mv වර්ගය. එතකොට අපිට චාලක ශක්තිය ලැබෙනවා ek. එතකොට භාගයක් mv වර්ගය කියලා. එතකොට මුළු ශක්තිය එතකොට මේ වස්තුව වෘත්තාකාර චලිතයේ දෙන එකක් නිසා එතකොට ඔයගලන් දන්නවා වෘත්තාකාර චලිතයේ වස්තුවක් ගමන් කරන්න එයාට තියෙන්න ඕනේ කේන්ද්‍ර අභිසාරී බලය. එතකොට මේ වස්තුව ඒ අවශ්‍ය කේන්ද්‍ර අභිසාරී බලය ලබා ගන්නේ ගුරුත්වාකර්ෂණ බලය. එතකොට ගුරුත්වාකර්ෂණ බලය උපයෝගී කරගනිමින් තමයි මෙයා මේ වෘත්තාකාර චලිතයේ යෙදෙන්නේ. එතකොට අපිට කේන්ද්‍රයේ දෙසට එහෙනම් අපිට F සමානයි MA යොදන්න පුළුවන්. එතකොට බලය වෙන්නේ අපි ඉස්සෙල්ලා ඉගෙන ගත්තා වගේම ගුරුත්වාකර්ෂණ බලය එන්නේ GMMR වර්ගය. එතකොට ස්කන්ධය වෙනවා M. එතකොට ඔයගලන් දන්නවා වෘත්තාකාර චලිතය සඳහා අවදී තරණේ කේන්ද්‍රපිසාරි තරණය මෙතන aran තිනවා V වර්ගයට R කියලා. එතකොට එහෙම ගත්තොත් එහෙම අපිට ලැබෙනවා මෙතනින් චාලක ශක්තිය අපිට ප්‍රකාශනයක් හැටියට හදා ගන්න පුළුවන්. මෙතනින් MV වර්ගයේ තියෙන නිසා භාගයක් මෙතනට එකතු කරලා භාගයක් MV වර්ගයේ සමානයි භාගයයි GMM වලට R කියලා අපිට චාලක ශක්තිය ගන්න පුළුවන්. ඒ චාලක ශක්තිය ලබා ගත්තට පස්සේ අපිට මුළු ශක්තිය ගන්නත් පුළුවන්. ඒතර මුළු ශක්තිය වෙන්නේ චාලක ශක්තිය ධන විභව ශක්තිය. එතකොට නැවත අපිට ප්‍රකාශන දෙක එකතු කරාම ඔයගලන්ට පේනවා ඒ වස්තුවේ මුළු ශක්තිය එනවා ඍණ GMM වලට 2යි R. නැත්නම් භාගයයි GMM වලට R කියන ප්‍රකාශනය අපිට ලැබෙනවා. එතකොට ඒකෙත් ඕගොල්ලන්ට බලන්න මේ ඍණ ලකුණ පේනවා. ඒ කියන්නේ මුළු ශක්තියත් ඍණ. දැන් මෙතන චාලක ශක්තිය ධනාගයක්. හැබැයි මුළු ශක්තිය විභව ශක්ති ඍණාගයක්. හැබැයි දෙක එකතු කරාම උත්තරේ ඇවිල්ලා තියෙන්නේ තාම ඍණාගයක්. ඒතකොට ඍණාගයක් කියන එකේ තේරුම තාම මේ වස්තුව නිදහස් වස්තුවක් නෙවෙයි. අර කැපිටල් M ස්කන්ධයට තාමත් බැඳී ඇති බව තමයි ඒකෙන් ප්‍රකාශ වෙන්නේ. හයිට අපි බලමු මේ චාලක ශක්තිය ගත්තොත් එම E සමානයි අපිට ආවේ භාගයයි GMM යට R කියලා. G කැපිටල් M සිම්පල් M යට R කියලා තමයි අපිට ආවේ. එතකොට අපි බැලුවොත් එම චාලක ශක්තිය අනුලෝම සමානුපාතික වෙන්නේ 1 යට R. එහෙමනම් ඒක අපිට ওই විදිහට නිරූපණය කරන්න පුළුවන්. ඊළඟට විභව ශක්තිය අපි ගත්තාට පස්සේ විභව ශක්තිය අපිට ආවේ ඍණ G M M යට R, right? ඍණ G M M යට R කියලා ආවේ. එතකොට ඒක ගත්තොත් බලන්න E අනුව සමානුපාතික ඉන්නේ 1 යට Rට. එහෙනම් එයා මේ ආකාරයෙන් විචලනය වෙනවා. දැන් අපිට තියෙන්නේ මේ ප්‍රකාශන දෙක එකට එකතු කරන්න. ඒක එකතු කරාම තමයි අපිට ආවේ ඍණ භාගයක් G M M යට R කියලා. එහෙම આવොත් අපිට මේ ප්‍රස්ථාරයේ මුළු ශක්තියේ ප්‍රස්ථාරයේ මේ විදිහට විචලනය දැනගන්න පුළුවන්. එහෙනම් මෙයාගෙන් චාල ශක්තිය ප්‍රස්ථාරය පෙන්වනවා. මේකෙන් විභව ශක්තිය ප්‍රස්ථාරය පෙන්වනවා. මේකෙන් මුළු ශක්තිය ප්‍රස්ථාරය පෙන්වනවා. රයිට්. එතකොට අපිට පුළුවන් දකින්න පුළුවන් කොහොමද අපි මේ වගේ වස්තුවක් ගත්තම ගුරුත්වාකර්ෂණයේ M කියන ස්කන්ධය හදන ගුරුත්වාකර්ෂණයේ කැපිටල් M කියන ස්කන්ධය හදන ගුරුත්වාකර්ෂණයේ සිම්පල් M කියන වස්තුවක් තිබ්බොත් වෘත්තාකාර චලිතයේ යෙදෙන එකක් නම් කොහොමද ශක්තිය ඒ ශක්තිය ආකාරයන් විචලන විදිය අපිට දැක් ගන්න පුළුවන්. එතකොට අවසාන වශයෙන් ඒ කියන්නේ මේ ප්‍රකාශනය මුළු ශක්තිය ප්‍රකාශනය ආවේ
එතකොට එතන ආව අපිට ඍණ GMM යට 2R කියන්නේ භාගය GMM යට R එතකොට ඒ අදහස තමයි එහෙනම් තවම මේ වෘත්තාකාර චලිතය යෙදෙනවා පෘථුවේ නැත්තම් ඒ මේ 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 කැපිටල් M ට මේ සිම්පල් M තවමත් බැඳී ඇති බව එයින් නිරූපණය වෙනවා ඊළඟට අපි කියන්නේ මේ විශේෂ යෙන් අපි කතා කරන්න ඕනි මේ පෘථුවි ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍රය ගැන පෘථුවි ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍රය ගැන එතකොට පෘථුවි ගුරුත්වාකර්ෂණ ගත්තම ඕගොල්ලන් දන්නවා පෘථුවිය කියන එක අපිට ආසන්න වශයෙන් ගන්න පුළුවන් ගෝලාකාර වස්තුවක් හැටියට ඒකේ පොඩි වෙනසක් තියෙනවා නමුත් අපිට සාමාන්‍යයෙන් අපිට හිතන්න පුළුවන් මේක ගෝලාකාර වස්තුවක් හැටියට ඒ වගේම අපිට ඒක හිතන්න පුළුවන් ඒකාකාර වස්තුවක් හැටියට ඒකාකාරයි කියලා කියන්නේ හැමතැනම ඝනත්වේ සමාන හැටියට අපිට හිතන්න පුළුවන් නමුත් ඔයගොල්ලන් දන්නවා පෘථුවිය ගත්තම ඝනත්වේ තනින් තනට වෙනස් වෙනවා ඒ කියන්නේ මේ ක්ෂේත්‍රයේ තනින් තනට වෙනස් වීමක් තියෙනවා අපි අගයන් හැටියට ගත්තම නමුත් අපි දැන් මෙතන සලකමු මේක ඒකාකාර වස්තුවක් හැටියට ගෝලාකාර ඒකාකාර වස්තුවක් හැටියට සලකමු එතකොට ඕගොල්ලන් කලින් වීඩියෝ එකේදී ඉගෙන ගත්තා ලක්ෂාකාර වස්තුවක් නිසා කොහොමද ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍ර තීව්‍රතාවය ලබා ගන්න කියලා. එතකොට පෘථිවිය දැන් ගෝලාකාර වස්තුවක් වුණාට ඒකේ පෘෂ්ඨයෙන් පිටතට ගියාම ඒ හැසිරෙන්නේ හරියටම ලක්ෂාකාර වස්තුවක් හැටියට. එහෙනම් පෘථිවියේ පෘෂ්ඨයේ සිට ඉන් පිටතට අපිට ඒක ලක්ෂාකාර වස්තුවක් හැටියට සලකන්න පුළුවන්. එතකොට එහෙනම් අර ලක්ෂාකාර වස්තුවකට ආපු සමීකරණ අපිට ඒ විදිහටම භාවිතා කරන්න පුළුවන්. එතකොට එතර ගුරුත්වාකර්ෂණ තීව්‍රතාවය අර නැවත අපි බලයේ බෙදීම ස්කන්ධය කියන්නේ ඒකක ස්කන්ධයක් මත බලය තමයි ගුරුත්වාකර්ෂණ තීව්‍රතාවය කියලා කියන්නේ. එතකොට එතනදී ඒක සංඛ්‍යාත්මකව සමාන වෙනවා ගුරුත්වාකර්ෂණ ත්වරණයට. ඒ කියන්නේ මේ ගුරුත්වාකර්ෂණ බලය නිසා යම් වස්තුවක් ලක්වන ත්වරණයට ගුරුත්වාකර්ෂණ තීව්‍රතාවය සමාන වෙනවා. ඒතර සංඛ්‍යාත්මකව සමාන වෙනවා අදහස් දෙකක් වුණාට. එතකොට අපි බලමු පෘථිවිය ගත්තම එහෙනම් ගුරුත්වාකර්ෂණ තීව්‍රතාව විචලනය වෙන සමීකරණය තමයි අර ලක්ෂාකාර වස්තුවක සමීකරණයමයි g සිම්පල් g සමානයි කැපිටල් g m යට r වර්ගය. එතකොට ඕගලන්ට පේනවා g කියන එක 1 යට r වර්ගයට අනුලෝමව සමානුපාතික වෙනවා. එතකොට අපි පිටතට යනකොට ඔයගලන්ට පේනවා සමීකරණයට අනුව ජීවලාගයේ ක්‍රමක්‍රමයෙන් අඩු වීමක් වෙනවා. ඒ කියන්නේ ක්ෂේත්‍රයේ ප්‍රබලතාවය ටික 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 අඩු වෙලා අනන්තයට යනකොට ශුන්‍ය බවට පත් වෙනවා. ඊතර මේ ප්‍රස්තාරයෙන් ඔයගලන් බලන්න ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍ර තීව්‍රතාවයේ විචලනය. ඊතර මේකේ රූප සටහනෙන් පෙන්නන්නේ විශාලත්වයේ විචලනය. එතකොට ඔයගලන් දන්නවා ක්ෂේත්‍ර තීව්‍රතාවය තියෙන්නේ දැන් අපි R මයින්නේ මේ පැත්තට ධන හැටියට ඒකක ස්කන්ධයක් තිබ්බොත් බලය එන්නේ ඍණ පැත්තට. එතකොට මේ අපි අරන් තියෙන ග්‍රාෆ් එක එතකොට මේ අරන් තියෙන විශාලත්වය විතරයි. එතකොට G සමානයි මතදි GM යට R වර්ගය ඊට පස්සේ 1 යට R වර්ගයේ විචලනයකට අහු වෙනවා. ඒ කියන්නේ විශාල කඩාවැටීමක් මුලදි සිද්ධ වෙනවා දුරට යනකොට එමින් තමයි කඩාගෙන වැටෙන්නේ අනන්තයේ තමයි ඒක ශුන්‍ය බවට පත් වෙන්නේ. ඒතර ඇත්තටම ඇතුලේ මේක ඒකාකාර වස්තුවක් නම් මේ හැඩේ එන්නෝනේ මේ ආකාරයෙන් සරරේකී හැඩයක් එන්නේ. එතකොට අපි ඒ අපේ සිලබස් එකේ පෘථුවේ තුල ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍රය විස්තර කරන්න යන්නේ නැහැ. රයිට්? ඒක පෘථුවෙන් පිටත එක විතරයි විස්තර කරන්න යන්නේ. එහෙනම් අපිට මෙතන ගැටලුවක් දාලා තිනවා. ඔයගොල්ලන්ගේ නිබන්ධනෙත් බලන්න ස්කන්ධය හාරය පිළිවෙලින් 5.9 යට වැඩි කිරු 10.24 හා 6.3 යට වැඩි කිරු 16 වන පෘථුවේ ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍රයේ තීව්‍රතාවය ගණනය කරන්න කියලා තියෙනවා. එන ස්කන්ධෙ මේ යගයන් දෙක නම්. එතකොට අපිට පේනවා g වෙනුවට එනවා 9.8. ඒතර සමීකරණයට දාන්න g සමාන gm යට r වර්ගය g වෙනුවට එමාගයත් ස්කන්ධයට එමාගයත් අරයට එමාගයත් ආදේශ කරාම අපිට එනවා 9.8 තප්පර වර්ගයට මීටර කියලා. එතකොට පෘථුවිය මත එතකොට සාමාන්‍ය ඝනත්වය තමයි අතර මේ දීලා ස්කන්ධය ගත්තම හැමතැනම ඒකාකාරව තියෙනවා නම් එතකොට ඒ විදිය වස්තුවක් ලෙස සැලකුවම අපිට 9.8 කියලා එනවා. ඒත් ඕගොල්ලන් ගණන් හදන්නට සාමාන්‍යයෙන් අපි 10 කියලා ගන්නේ එකයි 10 කියලා ගන්නේ
මේ 9.8 නේද? එතකොට මේ වටේ වැටීමෙන් එතකොට සාමාන්‍යයෙන් හොඳ මගයක් ගානකට ගන්න නම් අපි 9.8 ආදේශ කරන්න ඕනේ. ඒත් ඒ වගේම මේ මේ සමීකරණය භාවිතා කරලා ඔයගොල්ලන්ගේ නිබන්ධනේ දීලා තියෙන ඒ ගණන් දෙකක් තියෙනවා. ඒ දෙකත් ඔයගොල්ලන් හදලා මේ මේ සමීකරණයේදීම පුහුණු වෙන්න. රයිට්. එතකොට ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ මේ චන්ද්‍රිකාවක චලිතය ගැන. ඇත්තටම අපි ඒකට අවශ්‍ය කාරණා ටික සාකච්ඡා කරලා තියෙන්නේ. එතකොට චන්ද්‍රිකාවක් කියන්නේ මොකද්ද කියන ප්‍රශ්නේ. එතකොට දැන් මෙතනදී අපි චන්ද්‍රිකාවක් හැටියට කතා කරන්නේ අපි ග්‍රහලෝකයක් ගත්තට පස්සේ මේ ග්‍රහලෝකයේ ගුරුත්වාකර්ෂණ බලයට අහුවෙලා මෙයා වටා වෘත්තාකාර චලිතයේ යෙදෙන වස්තුවක්. ඒ කියන්නේ මෙයාගෙන් සම්පූර්ණ නිදාස් නොවු වස්තුවකට තමයි අපි චන්ද්‍රිකාවක් කියලා කියන්නේ. ඒතර අපි දැන් පෘථිවිය ගත්තොත් ඕගලන් දන්නවා ස්වාභාවික චන්ද්‍රිකාවක් හැටියට අපේ හඳ පෘථිවියේ ආකර්ෂණයට ලක් වෙලා ඒ දෙන්න පෘථිවියේ ඒ කියන්නේ හඳ නේද නැත්තම් මේ චන්ද්‍රයා පෘථිවිය වටා වෘත්තාකාර චලිතයේ යෙදෙනවා. ඒතර ඇත්තටම වශයෙන් ගත්තම මෙතන වෙන්නේ පෘථිවියයි හඳයි ස්කන්ධ කේන්ද්‍රයේ වටා දෙන්නගේ චලිතයක් තමයි තියෙන්නේ. නමුත් අපි මෙතන ගන්නේ පෘථිවිය වටා සම්පූර්ණයෙන්ම හඳ වෘත්තාකාර චලිතය දෙන විදියටයි අපි මෙතන සමීකරණ යොදන්නේ. ඒතර එතනදී ඒක ස්වාභාවික චන්ද්‍රිකාවක්. ඒතර ඕගොල්ලන් දන්නවා හඳ ගත්තම විශාල බලපෑමක් අපේ පෘථිවියට සිද්ධ කරනවා. එතකොට අපේ පෘථිවියේ ස්ථායීකරණයට හඳ විශාල මේ උදව්වක් වෙනවා. ඒගොම ඔයගොල්ලන් දන්නා වඩදිය බාදිය වගේ දේවල් ඒ කියන්නේ සත්ත්ව ලෝකයට විශාල බලපෑමක් හඳ මගින් සිද්ධ වෙනවා. ඒ චන්ද්‍රිකාවක් හැටියට ඒ කියන්නේ ස්වාභාවික චන්ද්‍රිකාවක් හැටියට. ඊළඟට අපි ගත්තම මේ કૃතිම චන්ද්‍රිකාවල් අපිට ගන්න පුළුවන්. දැන් કૃතිම චන්ද්‍රිකාවල් කියලා කියන්නේ මේ මිනිසා විසින් මේ හඳේ විදියටම වැඩ කරන විදියට ඒ අහසේ රඳවන ලද චන්ද්‍රිකාවල්. එතකොට ඕගොල්ලන්ට මතක් වෙනවා මම හිතන්නේ ආතර් සී ක්ලාක් මහත්මයා. ඉතින් ඔහු තමයි මේ චන්ද්‍රිකා ගැන, ඒ කියන්නේ કૃතිම චන්ද්‍රිකා ගැන මුල්ම ඒ අදහස් ප්‍රකාශ කරේ ලෝකයට. එතකොට ඒ අඩිපාරේ යමින් මිනිස්සුන්ට පුළුවන් වුණා કૃතිම චන්ද්‍රිකාවල් කක්ෂගත කරන්න. එතකොට එතනදී රුසියාව තමයි මේ පළවෙනි චන්ද්‍රිකාව කක්ෂගත කරේ මේ අපේ මානව ඉතිහාසයේ ගත්තම මේ විශේෂ සිදුවීමක් හැටියට අපි ඒක සලකනවා. ඒතකොට එතන දිවෙන්නේ එතකොට එනම් චන්ද්‍රිකාවට තියෙනවා නේද චන්ද්‍රිකාවට වෘත්තාකාර චලිතයේ යන්න නම් කේන්දබිසාරි බලයක් අවශ්‍ය වෙනවා. ඒතර ඒ කේන්දබිසාරි බලය සැපෙන්නේ ඒ දෙන්නා ඒ කියන්නේ පෘථිවිය සහ චන්ද්‍රිකාව අතර තියෙන ගුරුත්වාකර්ෂණ බලය. ඒතර ඒ බලය ආධාරයෙන් චන්ද්‍රිකාවට පුළුවන් ඒ වෘත්තාකාර චලිතයේ යෙදෙන්න. එනම් එතන චන්ද්‍රිකාවක් කක්ෂ ගත කරනවා කියන එකේ අදහස චන්ද්‍රිකාව ඒ අදාළ උසට ඇරන් ගිහිල්ලා ඒ ප්‍රවේගය අර අපි ඉස්සෙල්ලා කතා කරපු විදිහට ඒ ප්‍රවේගය ලබා දෙන්න ඕනේ. ඒතර තමයි ඒ කේන්දබිසාරි බලය හැදෙන්නේ. ඒතර ඒ කියන්නේ සම්පෘත්‍යයක් විදිහට ගත්තම ඒ කියන්නේ චාලක ශක්තියක් අපි ලබා දෙන්න ඕනේ. ඒකට කියනවා කක්ෂ ගත කරනවා කියලා. ඒ යන මාර්ගයට කියනවා කක්ෂය කියලා. ඒතර දැන් බලන්න මේකෙත් අපි ඒක සලකලා තියෙනවා පෘථිවියම අරගෙන තව ඕගොල්ලන් අනිත් ග්‍රහ ලෝක ගැන දන්නවා. ඒ වගේ કૃතිම චන්ද්‍රිකාවල් තියෙනවා මිනිස්සු යවපුව තියෙනවා ඒ වගේම ස්වාභාවික චන්ද්‍රිකාවල් පවතිනවා. එතකොට දැන් මේ ගමන් කරන මාර්ගයට අපි කියනවා මේ කක්ෂය කියලා. එතන මෙතනදී ඔයගලන්ට පේනවා ගුරුත්වාකර්ෂණ විභවය කක්ෂයේදී ගුරුත්වාකර්ෂණ විභවය ඍණ GM යට R වෙනවා. එතකොට එයාගේ විභව ශක්තිය වෙනවා ඍණ GM යට R. ඒ වගේම අර ඉස්සලා වගේමයි. එතකොට වෘත්තාකාර චලිතයේ දෙනවා නම් වස්තුවක් ඕගොල්ලන් දන්නවා යාන්ත්‍රික විද්‍යා පාඩමේ අපි ඉගෙන ගත්තා. කේන්ද්‍රයේ පැත්තට අපි නිව්ටන්ගේ දෙවන නියමය දන්න ඕනේ F සමාන ma. එතන මෙතනදී තියෙන්නේ ගුරුත්වාකර්ෂණ බලය gmm r වර්ගයේ ඒක සමාන කේන්දබිසාරි බලය වෙනවා. එතකොට ඒ විදියට අරගත්තට පස්සේ අපිට ප්‍රවේගය ගන්න පුළුවන්. මේ සමීකරණේ පාවිච්චි කළාම gm යට r කියලා අපිට ගන්න පුළුවන්. එතර කෝණික ප්‍රවේගය අපිට අවශ්‍ය නම් v සමාන r ඔමේගා දාලා වර්ගමූල gm යට r ඝණය කියලා ගන්න පුළුවන්. ඒ වගේම ආවර්ත කාලය. ඒතර ආවර්ත කාලය කියලා කියන්නේ මේ චන්ද්‍රිකාවට කක්ෂයේ සම්පූර්ණ වටයක් ගිහිල්ලා නැවත නැත්නම් වටය සම්පූර්ණ කරන්න ගත කරන කාලය. ඒතර ඒක අපිට ලබා ගන්න පුළුවන් t සමානයි
2 pi වර්ගමූල r ඝනයට gm කියන සමීකරණයෙන්. ඒ වගේම සංඛ්‍යාතය ගන්නත් පුළුවන්. එතකොට ඕගොල්ලන් මේ නිබන්ධනේ දීලා තියෙන මේ ගාන පෘථිවි පෘෂ්ඨයේ මත ගුරුත්වාකර්ෂණයේ g එහි r r සහ ඒ අක්ෂයේ වටා කෝණික ප්‍රවේගයේ ඔමේගා නම් භූ ස්ථාවර චන්ද්‍රිකාව කක්ෂයේ අරය බව පෙන්වන්න කියලා තියෙනවා. එතකොට දැන් මෙතන අපි එහෙනම් සාකච්ඡා කරන්න ඕනේ මොකද්ද මේ භූ ස්ථාවර චන්ද්‍රිකාවක් කියන්නේ මොකද්ද කියන එක. ඉතින් භූ ස්ථාවර චන්ද්‍රිකාවක් කියලා කියන්නේ පෘථිවිය කෝණික ප්‍රවේගයයි චන්ද්‍රිකාවේ කෝණික ප්‍රවේගයයි සමාන වෙනවා. පෘථිවිය කෝණික ප්‍රවේගයයි චන්ද්‍රිකාවේ කෝණික ප්‍රවේගයයි සමාන වුණාම වෙන්නේ පෘථිවියට සාපේක්ෂව චන්ද්‍රිකාව නැවතිලා ඉන්නවා කියලා අපිට පේනවා. ඇත්තම යා නිශ්චල වෙනවා පෘථිවියට සාපේක්ෂව. එතකොට ඒ රැඳවපු තැනම මෙයා රැඳිලා තියෙනවා. එහෙනම් අපි පැහැදිලිව දැනගන්න ඕනේ දැන් පෘථිවිය කරකෙන අක්ෂයේමයි මේ චන්ද්‍රිකාව වෘත්තාකාර චලිතය එන්න ඕනේ. නැත්නම් දෙන්නගේම අක්ෂ දෙක සමාන වෙන්න ඕනේ. එහෙමනම් මෙයා පවතින්න පුළුවන්නේ සමකයට උඩින්. නේද? හරියටම සමකයට උඩින් එක්තරා කක්ෂයක තියෙන්න ඕනේ. ඉතින් මේකට කියනවා ක්ලාක් බෙල්ට් කියලා කියනවා. ඒක ආර්තර් සී ක්ලාක් වෙනුවෙන් නම් කරලා තියෙනවා. එතකොට ඒ විශේෂ කක්ෂයේ මත අපි කක්ෂගත කරොත් චන්ද්‍රිකාවක් පොළොවට සාපේක්ෂව මෙයා නැවතෙනවා. එතකොට ඇත්ත වශයෙන්ම මෙයා වෘත්තාකාර චලිතයේ යෙදෙනවා. නමුත් පෘථිවියේ කෝණික ප්‍රවේගයයි චන්ද්‍රිකාවේ කෝණික ප්‍රවේගය සමාන වෙච්ච නිසා අපට සාපේක්ෂ පෘථිවිය පුෂ්ඨයට සාපේක්ෂ මෙයා නැවතිලා ඉනවා. දැන් අපි ගත්තොත් එහෙම ඩයලොග් ටෙලිවිෂන් වගේ ඔය චන්ද්‍රිකා තාක්ෂණිය ඔස්සේ අපි ගන්න රූපහානි නාලිකාවල් ගත්තොත් එහෙම ඕගලම් බලන්න මේ ඇන්ටනාව නිශ්චිත දිශාවකට ඒ අංශක ඒ හරියට මේ කෝණයකට හරවලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ මේ චන්ද්‍රිකාව පැත්තට හරියට මේක හරවලා තියෙන්න ඕනේ. පොඩි වෙනසක් වුණත් ඕගලන්ට පේනවා ඒ සංඥා අපිට ලැබෙන්නේ නැති වෙලා යනවා. ඒ කියන්නේ ඒ පෘථිවියයි එයයි අතර චලිතයක් නැහැ. එහෙනම් අපිට ඒ හරියටම ඒ ඇන්ටනාව එයා ඩිස්ක් එකක් වගේ තියෙන ඇන්ටනාව ඒ පැත්තටම හරවලා ඒ ස්ථානගත කරලා තියන්න පුළුවන්. දැන් චන්ද්‍රිකාව ගමන් කරනවා නම් එතකොට එහෙනම් අර කෝණයත් වෙනස් කරන්න වෙනවා. දැන් මේ වගේ හැම වෙනස් කරන්නේ නැත්ti ඇයි මේ භූස්ථාවර චන්ද්‍රිකාවක් එක තමයි මේ කක්ෂගත මේ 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 සම්බන්ධතාවය ඇති කරගෙන තියෙන්නේ. රයිට්. එහෙමනම් එතකොට භූස්ථාවර චන්ද්‍රිකාවක් ගත්තම එතකොට මේ අපි ඒකේ ලක්ෂණ ටික දාලා තිනවා. එතකොට සාපේක්ෂ චලිතයන් නොදක්වයි කියලා තියෙනවා. එතකොට ආවර්ත කාලය පැය 23 මිනිත්තු 56ක් සමාන වේ. මේ කියන්නේ දැන් අපි සාමාන්‍යයෙන් කියන්නේ පෘථිවි ආවර්ත කාලය පැය 24ක් කියලා කියන්නේ. ඒක ඕගොල්ලන් දන්නවා. ඒකේ 24ට අඩුයි. ඒකයි අර අධික වෘද්දක් හිමි වෙන්නේ. එතකොට පැය 23 මිනිත්තු 56කට තමයි ඒක සමාන වෙන්නේ. මේ එතකොට දෙන්නගෙම කෝණික ප්‍රවේග සමානයි. ඒ කියන්නේ බ්‍රහ්මණය වෙන පැත්ත සමාන වෙන්න ඕනේ අනිවාර්යෙන්ම නේද? ඒකට ඒ විදිහට තිබ්බම අපිට සාපේක්ෂව මෙයා චන්ද්‍රිකාව නැවතිලා තියෙනවා අපිට පේනවා රයිට්. එහෙනම් ඔයගොල්ලන් මෙතන ඉහත දීලා තියෙන ඔයගොල්ලන්ට මේ ගාන කරන්න පුළුවන් කොහොමද මේක නම් කක්ෂයේ array ගණනය කරන්න කියලා තියෙනවා. ඒතර ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ එහෙනම් මේ රයිට්. ඒතර බූස්ටර් චන්ද්‍රිකාව සම්බන්ධයෙන් අපිට දීලා තියෙන ගැටලුව නිබන්ධනේ දීලා තියෙන ගැටලුව පොඩ්ඩක් බලන්න. ඒතකොට ඒකෙදි පෘථිවියේ පුෂ්ඨයේ මත ගුරුත්වාකර්ෂණ ත්වරණයේ g නම් එහි array r නම් ඒ අක්ෂය වටා කෝණික ප්‍රවේග ඔමේගා නම් භූස්ථාර චන්ද්‍රිකාව කක්ෂයේ අරය බව පෙන්වන්න කියලා තියෙනවා. ඒතර ඕගොල්ලන්ට මේ දීලා තියෙන දත්ත අසුරු කරගෙන කෝණික ප්‍රවේග සමාන කරලා අපිට මේ අරය ගණනය කරන්න පුළුවන්. ඒතර ඒ අදාළ අරය තමයි එහෙනම් මේ කක්ෂගත කිරීම කරන්න ඕනේ. කක්ෂගත කරනවා කියලා කියන්නේ අදාළ උසට array යන්නත් ඕනේ. ඒ අවශ්‍ය වේගය ලබා දෙන්නත් ඕනේ. ඒතර ඒ ආකාර ඒ උසට අරන් ගිහිල්ලා අතෑරියොත් ආය කඩාගෙන වැටෙනවා. ගිහිල්ලා ඒ අදාළ කක්ෂයට ගිහිල්ලා ඒ වේගය පෘථිවියේ ස්පර්ශීයව ලබා දෙන්න ඕනේ. ඒතර ඒකට කියනවා අපි කක්ෂගත කරනවා කියලා. එතකොට මේ භූස්ථාවර චන්ද්‍රිකාව ඒතර අපිට සාපේක්ෂව නැවතිලා පේනවා. එතකොට මේ ප්‍රකාශණයෙන් අපිට ඒක නිරූපණය කරන්න පුළුවන් රයිට්. එතකොට ඕගොල්ලන් ගාන හදලා කිලෝමීටර් වලින් බලන්න. එතකොට මතක තියාගන්න මෙතන ඉන්නේ පෘථිවියේ කේන්ද්‍රයේ ඉඳන් තමයි අරේ එන්නේ. එතකොට පෘථිවියේ ඉඳන් අපි උස කියලා කියන්නේ පෘථිවි පුෂ්ඨයේ ඉඳන් එතනට තියෙන දුර. ඒකත් ගණනය කරන්න. එතකොට පෘථිවියේ අරය කිලෝමීටර් 6400ක් විදිහට අරගෙන පොඩ්ඩක් බලන්න කොච්චරක් උඩකින් මේ චන්ද්‍රිකාව පවත්වන්න ඕනිද කියලා. එතකොට එතනදී මේ අදහස එතකොට
මේ ආතසී ක්ලාක් මහත්මයා අපිට ලබා දුන්නා. ඒතර ඔහුගේ මේ මේ පරීක්ෂණාත්මක දත්ත ඇසුරු කරගෙන ඒතර එතනදී චන්ද්‍රිකා තුනක් භාවිතා කරලා පෘථිවි මුළු පෘථිවියම ආවරණය කිරීමේ හැකියාව තියෙන බව ප්‍රකාශ කරා. එතකොට මේ මේ භූස්තර චන්ද්‍රිකා විශාල සේවයක් දැන් වෙනකොට මේ සිද්ධ කෙරෙනවා මේ තොරතුරු sannivedana ක්ෂේත්‍රය තුල බැලුවම්. ඊළඟට අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ අවසාන වශයෙන් අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ මේ වියෝග ප්‍රවේගය කියන මාතෘකාව. ඒතර වියෝග ප්‍රවේගය කියලා කියන්නේ දැන් අපි කතා කරා දැන් ගුරුත්වාකර්ෂණ බලය කියලා කියන්නේ ආකර්ෂණ බලයක්. ඒතකොට දැන් වස්තු දෙකක් තියෙනවා නම් මේ දෙන්න ගුරුත්වාකර්ෂණ බලයට අහු වෙලා තියෙනවා. එතකොට මේ දෙන්න අතර තියෙන ආකර්ෂණයක්. එහෙනම් දැන් මේ දෙන්න අපිට පුළුවන්ද මේ දෙන්න අතර තියෙන ගුරුත්වාකර්ෂණය නැති තැනකට මේ දෙන්න ඇරයි යන්න. එහෙනම් අපිට කරන්න වෙන්නේ මේ දෙන්න එළියට ඇදගෙන යන්න ඕනේ. ඒතර ආකර්ෂණ බලයක් දැන් මෙතන තියෙන්නේ. එහෙනම් අපිට කරන්න වෙනවා මේ වෙන් කිරීම කරන්න වෙන්නේ බාහිර පාර්ශවයකට. එහෙනම් දැන් මෙයා අනන්තයේ හිටියානම් මේ පිහිටුමට එනකොට හානි කරගෙන තියෙන ශක්තිය තමයි විභව ශක්තිය නිරූපණය වෙන්නේ. එහෙමනම් අපිට ඒ හානි විච්ච ශක්තිය නැවත මේ වස්තුවට ලබා දෙන්න වෙනවා. එතකොට ඒ නැවත ලබා දෙනවා කියන්නේ අර්ථය තමයි අපිට මේ වස්තුව අනන්තේ කරා ඇරයි යන්න වෙනවා. ඒතර අනන්තේ කරා ඇරයි යනකොට අපිට කාර්යයක් කරන්න වෙනවා. මොකද ක්ෂේත්‍රය කරන්නේ එතනදි ඍණ කාර්යයක් ක්ෂේත්‍රීය ශක්තිය ලබා ගන්නවා. එන අපට බාහිර පාර්ශ්වයක් හැටියට මේ ශක්තිය දෙන්න වෙනවා. ඒතර අනන්තයට ඇරයි යනකම් ලබා දිය යුතු ශක්තියක් තියෙනවා. ඒතර මේක දැන් අපි කොහොමද වස්තුවට ලබා දෙන්නේ? දැන් ඕගොල්ලන් දන්නවා අපි බෝලයක් උඩට විසි කරොත් එහෙම ටිකක් උඩට යනවා. ආයෙ ගිහින් හැරිලා එනවා. එහෙනම් අපි බෝලේ උඩට විසි කරා කියන්නේ එතනට දෙන්නේ චාලක ශක්තියක් හැටියට දුන්නා. ඒක ප්‍රමාණවත් නැහැ පෘථිවි ගුරුත්වාකර්ෂණයෙන් සම්පූර්ණයෙන් මිදෙන්න. ඒ නිසා තමයි හැරිලා එන්නේ. එහෙනම් අපි හොම වේගය ටික ටික වැඩි කරනකොට යම් දවසක යම් මොහොතක මේක අනන්තය කරා එළඹෙන්න හැකියාව ලැබෙන්න ඉඩ තියෙනවා. එහෙම වුණොත් නැවත මේක එන්නේ නැහැ. එහෙනම් මේ හානි වූ ශක්තිය අපිට නැවත චාලක ශක්තිය විදිහට දෙන්න පුළුවන්. චාලක ශක්තිය දුන්නොත් එයාට ගුරුත්වාක්ෂේත්‍රයෙන් මිදෙන්න පුළුවන්. එතකොට අවම වේගයට තමයි අපි වියෝග ප්‍රවේගය කියලා කියන්නේ. එහෙනම් ඒ චාල ශක්තිය ලබා දීමේදී ලබා දිය යුතු අවම වේගයට තමයි වියෝග ප්‍රවේගය කියලා ලබා දෙන්නේ. එතකොට අනන්තයට යා එළමෙනවත් එක්කම ප්‍රවේගය ශුන්‍ය වෙනවා. එහෙනම් ඊට වැඩි වේගයක් ලබා දුන්නොත් අනන්තයේදීත් වේගයක් තියෙනවා. එහෙනම් ලබා දිය යුතු අවම වේගය තමයි, ඒ කියන්නේ ගුරුත්වාක්ෂේත්‍රයෙන් මිදීමට ලබා දිය යුතු අවම වේගය තමයි වියෝග ප්‍රවේගය කියලා කියන්නේ. ඒතර අපිට කියන්න පුළුවන් පෘථිවියේ වියෝග ප්‍රවේගය නැත්නම් හදේදී වියෝග ප්‍රවේගය නැත්නම් වෙන ගුරුත්වාක්ෂේත්‍රයේ ඕනම ලක්ෂයකදී වියෝග ප්‍රවේගය අපිට ගන්න පුළුවන්. එතෙන් සිට අනන්තය දරා ඇරයි යන්න ලබා දිය යුතු ඒ ශක්තිය කොහොම චාල ශක්තිය විදිහට දෙනවා නම් ඒ ලබා දිය යුතු ප්‍රවේගය තමයි එතනදී නිරූපණය වෙන්නේ. ඒතර බලන්න මේ අපි නිබන්ධනය. ඒතර මෙතනදී දීලා තිනවා පෘථිවිය අරගෙන තමයි අපි මේක තින ඕනම වස්තුවක් ගුරුත්වාක්ෂේත්‍රයකට අපිට මේ කතා කරන්න පුළුවන්. එතකොට මෙතනදී බලන්න පෘථිවියේ මතදී M ස්කන්ධයේ මුළු ශක්තිය අපි දීලා තිනවා චාල ශක්තිය විභව ශක්තිය කියලා. එතකොට අනන්තයට අරන් ගියාම ඕගොල්ලන් දන්නවා විභව ශක්තිය ශුන්‍ය වෙනවා. එතකොට චාලක ශක්තිය අපි අර මෙතන ප්‍රවේගයේ බිඳුව දාලා තියෙනවා. ප්‍රවේගයේ බිඳුව දාන්න හේතුව තමයි එතනට ගියාම නැවතෙනවයි කියන අර්ථය. එතකොට ශක්ති සංස්තිතිය අපිට දැම්මොත් එහෙම අපට ලැබෙනවා වියෝග ප්‍රවේගය 2gm යට r කියන අදහස. එතකොට පෘථිවිය මත නම් පෘථිවි ස්කන්ධය මෙතන තියෙන්න ඕනේ. වෙනත් ග්‍රහලෝකයක් මත නම් ඒ ස්කන්ධය මෙතන තියෙන්න ඕනේ. එතකොට පෘථිවි පෘෂ්ඨයේ මත ගුරුත්වාකර්ෂණය g නම් එතන g දැම්මම අපිට එනවා මූල 2gr කියන එක. එහෙනම් මෙන්න මේ ප්‍රවේගයෙන් අපි වස්තුව ප්‍රක්ෂේපණය කරොත් පෘථිවි ගුරුත්වාකර්ෂණයෙන් එයාට මිදෙන්න පුළුවන්. ඒ කියන්නේ නැවත එයා පෘථිවිය කරා පැමිණෙන්නේ නැහැ. එහෙනම් ඊටට අඩු වුණොත් වෙන පතවල යන්න පුළුවන්. එතන ඉලිප්සාකාර පතවල යන්න ඉඩ තියෙනවා. ඊළඟට වෘත්තාකාර පතවල යන්න ඉඩ තියෙනවා. ඒතර මේ විදිහට අපිට කතා කරන්න පුළුවන්. ඉතින් මේ ප්‍රවේගයෙන් ගියොත් නැවත ආයේ පැමිණීමක් ලැබෙන්නේ නැහැ. ඒක තමයි වර්ගමූල 2යි සිම්පල් g කැපිටල් R වලින් රේ නිරූපණය වෙනවා. සිම්පල් G වලින් පෘථිවියේ පෘෂ්ඨය මත ක්ෂේත්‍ර තීව්‍රතාවය නිරූපණය වෙනවා.
රටෙන් අපි ගැටලුව බලන්න පෘථිවියට සාපේක්ෂව අපි ගත්තොත් වියෝග ප්‍රවේගය හොයපු ගැටලුවක් තියෙනවා බලන්න ඒකේ 2 GR වලට අපි ආදේශ කරොත් එහෙම අපිට ලැබෙනවා 11200ක් තප්පර වර්ගයට මීටර් 11200ක් ඒ කියන්නේ කිලෝමීටර් තප්පරයට කිලෝමීටර් ගත්තොත් 11ට ආසන්න ගානක් ඒතර බලන්න ඒතර විශාල ප්‍රවේගයක් දැන් මේ मीटर गत्तम एकोलोस दास देशीय शब्दे वेगे गुगलंदीटर तुंसी अतलिया तोट बलंड एकोलोस दास देशीय संसंधन कराम विशाल वेगे कपिल लबा देंोणी इतने एक अन्े अभी शक्ति चाल शक्ति देना रोकट खो एवं पांग्य बाहिताक रोकट पगे बाहिताक तुगल बलंड मे वगे प्रवेग लबा दिन्न विशाल रोकट ओणि विनवा ओडी स्कूना वियोग प्रवेग लादेन राइट इतकोट ये देवनी गान तुगल बला दीलती है तो स्कंदे दाहे के जीवन तंडिया कसगत ते दिन दसवता पुथ्वी वट वृत्ताकार कक्षे गमकन पारदे पृथ्वी अरे मिचर के दीलती है चंदिका कक्षे पृथ्वी पुष्टि अति उसगरने करम कक्षे पावती चंदिका संपूर्ण शक्ति गण करके लिए तीन ऐना चंदिका चलते अरगना अरेस्तल वगेम गुरुत्वाकर्षण बल तम सामन केन्द्रभिसारी बल के गता ईट पे फलांड अभी अगे अंट आदेश आट पे अपटना तपर अटदास हयसी हतलिया अपट लभन इतकोट ये आर्गन इतोट आर्कनवा मे मीटर लिंगत्व नमेज दिख वैडिगिरी दाए हया इत पृथ्वी पृथ्वी पुष्टि उस गम अपट लभनवा इतने दी पृथ्वी आर अड़क रोनी इतने दिखाए अट वैडिगिरी दाए हया मीटर की लपट लभनवा राइट इतने मे विधिट अपट उस गणनी करवा इलाट संपूर्ण शक्ति दिन भाग्य जी एम एम एट आर तो एक टापी अगैंटिक आश्राम रीन देख वैडिक्रीम दाय हय जूल के लिएनो ऐना उंगलवा भूशक्त रीन आगे पावती तेरु सॉरी मूल शक्ति रीनागेक तीन वाकिन की तेरु मैं काम चंडिकाव पृथ्वी अट बेनिला तीन वाकिन अदास अभी अद मे बी डे साकाचा करपु कर्नाटक अभी सारांशगत करेम अभी मेतने कथाकरे गुरुत्वाकर्षण विभो शक्ति सह चांद्रिकावल क्लीमतव इतर उगुलांग पाठमे फेर वीडियो कन्वत नरबंड नरबला इतर मेतन गुरुत्वाकाश क्षेत्र कहुमद अभी प्रबलतावे प्रकाशकराने इतर इतने क्रम दिखातेन एक गुरुत्वाकाश क्षेत्र तीव्रतावे क्रमे एक तिब्बत क्वच्चर बल क्रियात्मक वेदकीन दास ईनाट गुरुत्वाकाशन विभवय एक अभी अनाक्षेट अरंगावत क्वच्चर कार्य करंड वेदकीन अदास करंड तीन कार्य वेडी की अन्े क्षेत्रता वेडी इतोट ए विधि अट विभवेट अनिवार्य लक्ष्य दिखा अवश्यन भूमट्टमाय भूमिमट्टम अनंतरन सह सलकन मट्टम इतोट विभव शक्ति कील गता इतकोट විභවය ස්කන්ධෙන් වැඩි කරලා ඒ වස්තුවට අදාළ විභව ශක්තිය අපිට ගණනය කරන්න පුළුවන්. එහෙනම් මතක තියාගන්න ශේත තීව්‍රතාවය සහ විභවය අයිති වෙන්නේ යම් ලක්ෂයකට. ශේත්‍රය යම් ලක්ෂයක ගුණයක් ඒක. ලක්ෂය ඒ කියන්නේ ශේත්‍රයට අපි වෘත්තා ශේත්‍රය සැලකුවාම ඒක ලක්ෂයක ගුණයක්. ශේත තීව්‍රතාවය ඒ කියන්නේ ඒක ස්කන්ධය තිබ්බොත් කොච්චර බලයක් හො වේද? ඊළඟට විභවය एक अनंतंग लक्ष्यट एक स्कंदेनाव क्वच्चर कार्य अपट करंड वेदे कारण देखें क्षेत्रयम लक्ष्येक गुणया ईलगटअपी नो बलय सह विभव शक्ति इतना ये लक्ष्ये वस्तु तिब्बत क्वच्चर बल एक हुएद एक बर वेट किल की बर कियने कविल्ला यम वस्तुक गुणया ईलगट तमय गुरुत्वाकाश विभव शक्ति एना अभी යම් වස්තුවක් අනන්තයෙන් නම් උතන්ට අරන් ආවොත් කොච්චර කාර්යයක් කරන්න වෙයිද කියලා. ඒක ඇවිල්ලා වස්තුවක ගුණයක්. රයිට්. ඒතර විභවය ඇවිල්ලා විභවය සහ ශේත තීව්‍රතාවය ඇවිල්ලා ලක්ෂයක ගුණයක් වෙනවා. විභව ශක්තිය සහ බලය යම් වස්තුවක ගුණයක් වෙනවා. ඒතර මේ ආකාර දෙක අනුව තමයි අපි මේ ඒ ආකාර දෙකට තමයි මේ අදාළ අවස්ථාවන් අපි විස්තර කරේ. ඒතර මෙතන අපි විශේෂයෙන් කතා කරා මේ චන්ද්‍රිකාවක් ගැන.
එතකොට චන්ද්‍රිකාවක දී එතකොට ඒක ගුරුත්ව පෘථිවිය හෝ එම ග්‍රහලෝකයේ ගුරුත්වාංශයේ තියෙන වස්තුවක් හැටියට සලකලා එහෙනම් එයාගේ චාලක ශක්තිය බෝ ශක්තිය ආදී වශයෙන් මේ චලිතය කොහොම සිද්ධ වෙන්නේ කියන එක අපිට විස්තර කරන්න පුළුවන් වුණා මේ ආකෘතිය ඇසුරෙන් ඊළඟට භූස්තර චන්ද්‍රිකාවක් කියන්නේ මොකද්ද කියන එක සාකච්ඡා කරා සහ අවසාන වශයෙන් මේ වියෝග ප්‍රවේගය කියන්නේ මොකද්ද කියලා කතා කරා. ඒතර වියෝග ප්‍රවේගය කියලා කියන්නේ ඕනම ශේත්‍රයක යම් ලක්ෂයක් කදී අපිට කතා කරන්න ඕනේ එකක්. ඒතර ඒ ලක්ෂයේ යම් කිසි වස්තුවක් ඉන්නවා නම් එයා එම ශේත්‍රයෙන් මිදෙන්න නම් අනන්තයට රැගෙන යන්න ඕනි. අනන්තයට රැගෙන යන්න නම් හානි වෙලා තියෙන ශක්තිය නැවත ලබා දෙන්න ඕනි. ඒක ලබා දෙන්න වෙන්නේ චාලක ශක්තිය හැටියට. ඒතර චාලක ශක්තිය හැටියට ලබා දෙන්න ගියාම කොච්චර වේගයක් එයාට දෙන්න ඕනිද කියන එක. ඒතර මෙතන තියෙන්නේ අවම ප්‍රවේගය. ඒ කියන්නේ අනන්තයට රැගෙන යනවා පමණයි. අනන්තයේදී එයාට වේගයක් නැහැ. එතකොට ඒ අවම ශක්තිය ලබා දෙනකොට එතනදී ප්‍රවේගය කියද කියන එකයි මේ වියෝග ප්‍රවේගයේ ඇටියට කතා කරන්නේ. ඒතර ඔබ දුවල පුතාලට දැන් අපි තේරෙනවා. ඒතර මේ පළමු වීඩියෝ එකයි මේ වීඩියෝ එකයි දෙකම ලැබුවාම අපි තියරි වශයෙන් ඒ කියන්නේ සිද්ධාන්තමය වශයෙන් අපි හැම දෙයක්ම ඔයගලන්ට විස්තර කරා. ඒතර ඒක ඊටාම කෙටි මේ අපේ භෞතික විද්‍යා විෂය ධාරාව ගත්තාම ඊටාම කෙටි මේ පාඩමක් වෙනවා. ඉතින් නමුත් ඒක ලොකු වටිනාකමක් ඔයගලන්ට තියෙනවා. ශේත්‍ර පාඩම ඉතුරු පාඩම් වලට යනකොට මේ සංකල්පමයි අපි මෙතනින් එහාට සංවර්ධනය කරන්නේ පොඩි පොඩි වෙනස්කම් සහිතව. ඉතින් මම හිතනවා දුවල පුතාලා මේ අපි මේ කෙටියෙන් මේ කරන ලද වීඩියෝ පාඩම් මාලාවෙන් බලලා ඊළඟට අපි දීපු නිබන්ධනියත් බලලා හොඳින් කියවලා සංසන්දනාත්මකව බලලා අපි දුන්නෝ ඒ උදාහරණ ගණමුත් හදලා ඒ වගේම අලුතෙන් ඕගොල්ලන් වෙන නිබන්ධන තියෙනවා පොත් තියෙනවා ඒවත් ඇසුරු කරගෙන මේ විෂය කොටස පිළිබඳ හොඳ අවබෝධයක් ලබා ගනි කියලා අපි හිතනවා. ඒ වගේම ලබන අගෝස්තු මාසයේදී ඔයගොල්ලන්ට මුණ දෙන්න තියෙන විභාගයට යම්කිසි අත්වලක් මෙන් සිදු වෙනවා ඇත්තයි අපි බලාපොරොත්තු වෙනවා. ඒකට හොඳට මුණ දෙන්නත් වාසනාව ධෛර්යය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් අපි මේ වීඩියෝ ලෙසන් එක අවසන් කරනවා. ආයුබෝවන්.